හායි යාළුවනේ සුබ දවසක් ඔයාලා හැමෝටම. අද මං ගෙනාවේ අලුතෙන් Usdt mining platform එකක්. මේක ළඟදී තමයි ආවේ. මං හිතනවා හැමෝටම වගේ මේකෙන් හොඳ නිර්ණයක් ගන්න පුළුවන් වෙයි කියලා. මොකද ආපු ගමන් හින්දා සයිට් එක හොඳට ගෙවීම් කටයුතු එම කරනවා. පරක්කු වෙන්නේ නැතුව අපි දැම්ම රෙජිස්ටර් වෙලා වැඩ පටන් ගමු. අපි බලමු ඉස්සරහට කොහොමද මේක වැඩේ කරන් යන්නේ කියලා. ඔයා තාමත් අපිව subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරලා පල්ලෙහා තියෙන bell icon එකත් ඕල් දාලා තියාගන්න. මේ වගේ වීඩියෝ එකක් ගෙනාවු ගමන් ඔයාගේ ළඟටම ගෙන්න ගන්න. මේ වගේ mining platform ගැන මම මගේ channel එකේ ගෙනල්ලා තියෙනවා වීඩියෝ. ඒවා බලමු නැති කට්ටිය ඉන්නවනම් මම ඒ වගේ link දාලා තියන්නම් පල්ලෙහායින්. ඒවත් බලමු නැති කට්ටිය ඉන්නවනම් බලන්න. ඔයාලා මෙතනින් start mine කියන එක දෙන්න. දීලා ඔයාලගෙන් එල්ලන්න මෙතන Usdt TR20 wallet address එකක්. මම එක ගන්න විදිය ඔයාලට කියලා දෙන්නම් Binance එකට ගිහිල්ලා. ඔයාලා යන්න Binance එකට. ඔයාලා Binance එකේ deposit කියන එකට යන්න. ඔයාලා deposit crypto කියන එකට යන්න. ඊට USDT කියලා සර්ච් කරන්න. ඊට පස්සේ පල්ලෙහාම තියෙනවා TRC20 wallet address එක. ඒක සිලෙක්ට් කරන්න. ඊට පස්සේ copy කරගන්න උතන අයිනින්. ඊට පස්සේ ආයෙත් යන්න ඔයාලා website එකට. website එකට ඇවිල්ලා මෙතනින් ඒක paste කරන්න ඔයාලා copy කරන් ආපු address එක. දීලා ඔයාලා මෙතන start mine කියලා දින එක දෙන්න. ඔයාලාද මේ විදිහට ලොග් වෙලා හෙට ඉද්දී මේ වගේ ඉන්ටර්ෆේස් එකක් පෙන්වුවොත් දකුණු පැත්තේ උඩ තියෙන ඉරි කැරි තුන ක්ලික් කරන්න. ක්ලික් කරලා යටම තියෙන login කියලා ඒක දීලා අර විදිහටම ඔයාලගේ wallet address එක මෙතනට දීලා start mining කියලා දෙන්න. ඊට පස්සේ මේ විදිහට ඔයාලව website එකේ dashboard එකට එයි. මේ විදිහට ඔයාලගේ USDT balance එක බලා ගන්න පුළුවන් mining වෙන. මම මේ වීඩියෝ එක කරන්න දවසකට කලින් තමයි මේක රෙජිස්ටර් වුණේ. ඔයාලට daily profit එක විදිහට 0.2.6ක් හම්බ වෙනවා. ඒ වගේම ඔයාලට මේකේ deposit එකක් කරලා ඔයාලට ලැබෙන earning එක වැඩි කරගන්න පුළුවන්. ඔයාලා මේකේ $10ක් වගේ deposit කරලා වැඩ කරොත් ඔයාලට daily profit එක විදිහට USDT 2.6ක් හම්බ වෙනවා. ඔයාලා USDT 20ක් වගේ deposit කරොත් බලමු කීයක් හම්බ වෙනවද කියලා. USDT 5.2ක් හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයාලා දාන ගාන දවස් 4න් වගේ කවර් වෙනවා. ඊට පස්සේ එන්නේ ඔයාලගේ profit එක මේ site එක තියෙන තාක්කල් එන්නේ ඔයාලගේ profit එක. USDT 10ක් දාලා ඔයාලා දවස් 5ක් යනකොට USDT 13ක් හම්බ වෙනවා. ඒ කියන්නේ ඔයාලා 3ක් profit එක විදියට හම්බෙලා තියෙන දවස් 5ක් යද්දී. එතනින් එහාට site එක තියෙන තාක්කල් ඔයාලට USDT 2.6 ගානේ හම්බ වෙනවා හැමදාම. අපි බලමු deposit එකක් කරන්නේ කොහොමද කියලා site එකට. ඔයාලා උඩ තියෙන ඉරි කැලේ තුන ක්ලික් කරලා deposit යන්න. ඔයාලට hash power තමයි ගන්න තියෙන්නේ minimum hash power 10. hash power 10ක් කියන්නේ USDT 10ක්. ඒ කියන්නේ hash power එකක් USDT එකක්. ඔයාලා අතනින් buy කියන එක දෙන්න. දුන්නාට පස්සේ මේ වගේ තැනකට එයි. මෙතන තියෙන wallet address එකක් තියෙනවා මෙතන. ඒ wallet address එකට තමයි ඔයාලට දාන්න තියෙන්නේ. ඒක පැත්තෙන් තියෙන copy කියලා ඒක copy කරලා ඔයාලගේ තියෙන මොකක් හරි wallet එකකින් USDT 10ක් මේකට deposit කරන්න කියනවා. විනාඩියක් පැයක් ඇතුළත ඔයාලගේ deposit කරපු ගාන ඔයාලගේ balance එකට add වෙනවා කියනවා මෙයාලා. ඔයාලා දැන් යන්න refer කියන එකට. ඔයාලට මේක refer කරලත් commission එකක් උපයන්න පුළුවන්. ඔයාලගේ refer link එකෙන් කවුරු හරි join වෙලා යා deposit එකක් කරොත් ඔයාලට 115ක commission එකක් හම්බ වෙනවා කියනවා. පුළුවන් තරම් ඔයාලගේ refer link එක share කරලා earning එකක් ගන්න පුළුවන් ඔයාලට මේකෙන්. අපි බලමු දැන් කොහොමද මේකෙන් withdraw එකක් ගන්න කියලා. ඔයාලා යන්න withdraw කියන එකට.
මේකේ මිනිමම් විඩ්‍රෝ එක තියෙන්නේ Usdt 10. ඔයාලගේ බැලන්ස් එකේ Usdt 10ක් එකතු වුණ ගමන් ඔයාලට විඩ්‍රෝ එක ගන්න පුළුවන් සයිට් එකෙන්. ඔයාලා රෙජිස්ටර් වෙද්දිම දුන්න wallet address එක තමයි ඔයාලගේ විඩ්‍රෝ එකක් දැම්මොත් විඩ්‍රෝ එක එන්නේ. confirm request කියන එක දෙන්න තියෙන ඔයාලට amount එක දාලා deposit එකක් කරන්න ඕනේ නෑ. මේකේ pre mining වෙන එකමුත් විඩ්‍රෝ එකක් ගන්න පුළුවන්. ඔයාලා පරක්කු වෙන්නේ නැතුව දැම්ම රෙජිස්ටර් වෙන්න. මොකද සයිට් එක අලුත් නිසා මුලදීම රෙජිස්ටර් වුණොත් තමයි ඔයාලට ඉක්මනින් විඩ්‍රෝ එකක් ගන්න පුළුවන් වෙන්නේ. මේක ඩිපොසිට් එකක් කරලා වැඩ කරන්න කැමති කට්ටිය ඩිපොසිට් එකක් කරලා වැඩ කරගෙන යන්න. සයිට් එක අලුත් නිසා මම හිතන ඔක්කොම මේකෙන් රෙජිස්ටර් වෙලා අනින්නයක් ගන්න පුළුවන් කියලා. ඒ නිසා දැම්ම රෙජිස්ටර් වෙලා වැඩ පටන් ගන්න. එහෙනම් තවත් ඊමනි වීඩියෝ එකකින් හමු වෙමු.